ගරු කටයුතු හාමුදුරන් වහන්සේගෙන් අවසර ශ්‍රද්ධාවන්ත පින්වතුනි බිස්බෙන්නුවර ශ්‍රී ලංකාරාම විහාරස්ථානයේ පවත්වාගෙන යන සදහම් වර්ෂා දහම් වැඩසටහන් මාලාවේ බදාදා දින පවත්වන භාවනා වැඩසටහනට තමයි අදත් සම්බන්ධ වෙලා ඉන්නේ. මේ සඳහා අනුශාසනාවක් හා අවසානයේ සතිපට්ඨාන භාවනා කරගෙන යන අයගේ තියෙන ප්‍රායෝගික ගැටලු සාකච්ඡා කිරීම වශයෙන් ආකාර දෙකක් පවත්වනවා. අපි ගිය වැඩසටහන් වාරයේදී අවසානයේ මතක් කරා මහා චත්තාරික සූත්‍රය සම්බන්ධව. මේ සූත්‍රයේ මාතෘකා කරගන්න හේතු වුණේ අපි මහා සතිපට්ඨාන සූත්‍රයේ ධම්මානුපස්සනාවේ අවසාන පබ්බිය ගැන සාකච්ඡා කරා. සත්‍ය පබ්බිය, ඒ සත්‍ය පබ්බිය අවසාන කොටස තියෙන්නේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ වැඩිම සම්බන්ධවයි. දැන් මේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ අංග හා සම්බන්ධ විස්තරාත්මක දේශනාවක් මේ මහා චත්තාරික සූත්‍රයේ තුල අන්තර්ගත වෙනවා. ඒ සතියේදී ඒ සූත්‍රයේ සාරාංශයක් අපි නිකම් මතක් කර හිටියා, මතක් කරගෙන ආවා. මෙහි තුල අන්තර්ගත වෙන්නේ බුදුහාමුදුරු දේශනා කරනවා සම්මා දිට්ඨිය ස්වરૂප දෙකකින් සක්‍රිය වෙනවා. බුදුහාමුදුරන්ගේ ධර්මයේ තුල එක සම්මා දිට්ඨියක් නෙමෙයි තියෙන්නේ. ලෞකික සම්මා දිට්ඨිය හා ලෝකෝත්තර සම්මා දිට්ඨිය කියලා සම්මා දිට්ඨිය දෙකට කැඩෙනවා. කෑය කොටස් දෙකකින් විස්තර වෙනවා. ඒ වගේම සූත්‍රයේ තුල අන්තර්ගත වෙනව තව මේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ තියෙන දික්ටි සංකප්ප වාචා කම්මන්තා ජීව ආයාම සති සමාධි කියන අංග 8 ඇති වෙනාට පස්සේ ඒකට තව ප්‍රතිඵල දෙකක් එකතු වෙනවා. ඒ දෙක හඳුන්වලා තියෙන ධර්මයේ විමුක්ති විමුක්ති ඥාන වශයෙන් එන අංග 10ක් වෙනවා. ලෝකෝත්තර සම්මාදිට්ඨිය ਸਰව සම්පූර්ණ වුණාම ඒ ලෝකෝත්තර සම්මාදිට්ඨිය සමග ඇති වෙන සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි මේ අංග 8යි. සම්මා විමුක්ති එතන ලැබෙන විමුක්තියයි. සම්මා විමුක්ති ඥාන ඒ විමුක්තිය හරහා උපදින ඥානයයි. බැලුවොත් අන්තර්ගත වෙන්නේ රහතන් වහන්සේට. එන රහතන් වහන්සේ හඳුන්වන ප්‍රධානම ලක්ෂණය තමයි දස අංගෙහි සමන්නාගත රහතන් වහන්සේ. රහතන් වහන්සේ අංග 10කින් සමන්නාගතයි. දැන් ඒ දසාංගේට අභිඥාදී දේවල් නැහැ. සියලුම රහතන් වහන්සේලා දසාංගයකින් සමන්නාගතයි. ඒ කියන්නේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ ලෝකෝත්තර සම්මා දිට්ඨිය එක්ක ආපු අංග 8යි. සම්මා විමුක්තියයි, සම්මා විමුක්ති ඥානෙයි යුක්තයි. මේක තමයි දසංගය. දැන් අපි මේ සූත්‍රයේ අද ඉඳලා බුදුහාමුදුරුවෝ පැහැදිලි කරපු ආකාරයට ඉදිරියේදී සාකච්ඡා කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. මේ දේශනාවෙත් මුලින්ම බුදුහාමුදුරුවෝ දේශනා කරනවා මේ සම්මා දිට්ඨිය කම්මස කතා වෙන්නත් පුළුවන්, එහෙම නැත්නම් ලෝකෝත්තර වෙන්නත් පුළුවන්. මේ සම්මා දිට්ඨිය ආර්ය අෂ්ටාංග මාර්ගයේ සියලුම අංග වලට පූර්වාංගම වෙනවා. ඒක ඉස්සෙල්ලම පැහැදිලි කරන්නේ අවසාන අංගයක සමාධිය කියන අංගය. දැන් ආර්ය අෂ්ටාංග මාර්ගයේ අංග වලින් අවසාන අංගය සම්මා සමාධි. මේ සම්මා සමාධි වලට සම්මා දිට්ඨිය පූර්වාංගම වෙනවා කියලා මුල්ම ඔය අංක 1 යටතේ දීලා තියෙන පත්‍රිකාවේ අංක 1 යටතේ පැහැදිලි කරලා දේශනා කරනවා. ඒක සිංහල අර්ථය කිව්වම පැහැදිලි වෙයි. එතකොට ටිකක් දුරට අපිට පස්සෙ විස්තර කරගන්න ලේසි වෙනවා. සිංහල අර්ථය තියෙන්නේ මේ පළවෙනි දේශනා පාඨයේ මහණෙනි නිදස්සෝ ප්‍රත්‍යසහිත වූ පිරිවර සහිත වූ සම්මා සමාධිය කුමක්ද?
මේ සම්මා සමාධිය කියන්නේ අරහත්ංග මාර්ගයේ අවසාන අංගය. ඒ කියන්නේ මේ සෑම දෙයක්ම අන්තර්ගත. ඒ අන්තර්ගත කියන එකට බුදුහාමුදුරුවෝ දේශනා කරපු වාක්‍ය ටික තමයි නිදස්සු ප්‍රත්‍ය සහිත වූ පිරිවර සහිත වූ සම්මා සමාධිය කුමක්ද? දැන් අනික් දේශනාවල අපි දකින්නේ එහෙම නෙවෙයි සම්මා සමාධිය කුමක්ද? එහෙම නැතුව මෙතන පත්‍ය සහිත වූ නිදස්සු පිරිවර සහිත වූ මේ වගේ හුඟක් කාරණා ඉදිරිපත් කරන්න හේතුව තමයි ඒ සම්මා සමාධියේ බුදුහාමුදුරුව අවබෝධ කරගත්තු හුඟක් කොටස් මේකට අන්තර්ගත කරලා තියෙනවා. එහෙම දේශනා කළා බුදුහාමුදුරුව මේක පැහැදිලි කරනවා. ඒ සම්මා සමාධියේ පිරිවර නැත්නම් පත්‍ය ටික ඔක්කොම එකතු කරොත් මෙන්න මේ වගේලු. එනම් සම්මයක් දෘෂ්ටිය පළවෙනි අංගය සම්මා දිට්ඨිය, සම්මා සංකල්පනාව, සම්මා වාචා, සම්මා කර්මාන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සතිය. ඒක බලන්න මේ පැහැදිලි කිරීම තුළ තියෙන්නේ අවසානාංගයේ සම්මා සමාධි වෙනකොට මේ සම්මා සමාධියට පිරිවර වෙනවා අනික් අංග හතම. ඒ පිරිවරේ මූලක් තානේ නම් මූලික වෙන්නේ පළවෙනි අංගය සම්මා දිට්ඨිය. මේ අනුපිළිවෙලත් වැදගත්. සම්මා දිට්ඨිය වැදගත් වෙනවා සම්මා සමාධියට. සම්මා සමාධියක් තියෙන්න බෑ සම්මා දිට්ඨිය නැතුව. ඒ වගේම මිත්‍යා දෘෂ්ටිය තුළ සම්මා සමාධිය තියෙන්නත් බෑ. හැබැයි සම්මා දිට්ඨිය තුළ දෙආකාරයක් තියෙනවා කියලා බුදුහාමුදුරුවෝ දේශනා කරනවා. ඒක පසු අපිට අහු වෙනවා. ඊළඟට සම්මා සමාධියක් තියෙන තැන සම්මා සංකප්ප තිබිය යුතුමයි. සම්මා සංකප්ප කියන එක පසු දේශනා කරයි මොකද්ද කියලා. ඒ වගේම සම්මා සමාධියක් තියෙන තැන හැම විටම සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සතිය කියන ටික තියෙනවා. මේ ටික තියෙන්න ඕනේ කියන. මේ පිරිවර සම්මා සමාධියේ පිරිවර. ඊට පස්සේ තව අර පත්‍ය සහිත වූ නිදස් සහිත වූ කියන සම්පූර්ණ අර්ථය පැහැදිලි කරන නිසාවෙන් තව බුදුහාමුදුරුවෝ මෙතෙන්දි පැහැදිලි කරනවා මහණෙනි මේ අංග සතෙන් පිරිවර කරන ලද චිත්තයාගේ යම් එකඟ බවක් වේද මහණෙනි මෙය පත්‍ය සහිත වූ පිරිවර සහිත වූ සම්මා සමාධියයි කියනු ලැබේ. ඒ කියන්නේ සම්මා සමාධිය තුල අර මුලින් දිට්ඨි සංකප්ප වාචා කම්මන්ත ආජීව වායාම සති කියන අංග ටිකත් ඒ ගුණයෙන් යුක්තව අන්තර්ගත ආයේ කියන එකයි. ඊට පස්සේ දේශනා කරන්නේ මෙහිමයි. මහණෙනි ඒ අංග සත අතරින් සම්මා දිට්ඨිය පෙරටුව යන්නේ වෙයි. එතකොට සම්මා සමාධියට අංග හතක් ප්‍රයෝජනවත් වෙලා තියෙනවා, උදව් වෙලා තියෙනවා. හැබැයි ඒකේ පෙරටු වෙන්නේ, මූලික වෙන්නේ, මුලින්ම බලපාන්නේ සම්මයක් දෘෂ්ටියයි. ඔන්න ඔතෙන් තැනකම් දැන් මේ පින්වතුන් නිකන් සරල භාවයක් ඇති. ඒ කියන්නේ සම්මා සමාධිය කියන එකට ප්‍රත්‍ය වෙන, උදව් වෙන කාරණා හතක් තියෙනවා. ඒ හතෙන් පෙරටු වෙනවා සම්මා දිට්ඨිය. දැන් බලන්න ඊට පස්සේ සම්මයක් දිට්ඨිය පෙරටුව යන්නේ කෙසේද කියලා අහනවා. දැන් සම්මා සමාධිය ලැබෙනකොට සම්මා දිට්ඨිය කරන කෘත්‍ය ගැන මෙතන දේශනාවක් පැහැදිලි කරලා තියෙනවා. ඒ කෘත්‍ය මොකද්ද කියලා ඉගෙන ගන්න ඕන නම් අපිට බුද්ධ දේශනාව අනුව මෙන්න මේ වාක්‍ය තමයි වැදගත් වෙන්නේ. මේ මම මේ කියන අවසාන ඒ වාක්‍ය ටික මොකද්ද එතන? මහණෙනි සම්මයක් දෘෂ්ටිය පෙරටුව යන්නේ කෙසේද? එහෙනම් සම්මාදිට්ඨිය කියන්නේ මොකද්ද මෙතන කියන එක? කොහොමද මේ සම්මාදිට්ඨියෙන් කරන කෘත්‍ය මේ සම්මා සමාධියද කියලා? මේ කෘත්‍ය හඳුන්වන්නේ බුදුහාමුදුරුවෝ මිත්‍යා දෘෂ්ටියයි දැනගන්නේද, සම්මාදිට්ඨිය සම්මාදිට්ඨියයි දැනගන්නේද? ඒ ඔහුගේ සම්මාදිට්ඨිය වෙයි. එහෙනම් දැන් බලන්න සම්මාදිට්ඨියෙන් කරන කෘත්‍යයක් ගැන බුදුහාමුදුරුවෝ පෙන්වන්නේ මෙතන. 130ක් ඉන්නවාද මේ? ඔව් ඉන්නේ.
කොටස් දෙක. 131ක් ඉන්නවා දැන්. සම්මාදිට්ඨිය මගින් සම්මා සමාධියදී කරන කෘත්‍ය හඳුන්වන්නේ මෙතන. මිත්‍යා දෘෂ්ටිය කියලා හඳුන ගන්නවලු. හොඳයි මේ මෙතෙන්දී සම්මා දිට්ඨිය කියන එක බුදුහාමුදුරුවෝ හඳුන්වන්නේ නැහනම් සම්මා දිට්ඨිය කෘත්‍ය කියන්නේ හඳුන්වනවානේ මේකෙන් කරන කාර්යය මොකද්ද කියලා පැහැදිලි කරනවා. ඒකෙන් කරන කාර්යය තමයි මිත්‍යා දෘෂ්ටිය කියලා දැනගන්න එකයි සම්මා දිට්ඨිය කියලා වෙන් කරලා දැනගන්න එකයි. ඔන්න දිට්ඨියකින් කරන වෙන් කිරීමමයි. දැන් ඒක සාමාන්‍ය ගත්තොත් දැන් ඕනම කාමාවචර කුසලයක් කරන දිට්ඨිය සම්මයක් දිට්ඨිකයි. දිට්ඨියයි. සම්මයක් දිට්ඨිය කියන්නේ ඒක හැබැයි ලෝකෝත්තරික නෙමෙයි. එතන මේ පැහැදිලි කරන්නේ ලෞකික සම්මා දිට්ඨිය. නමුත් ලෞකික සම්මා දිට්ඨිය මේ කෘත්‍ය කරන. දැන් බලන්න ඒක ඇත්තද කියලා. දැන් මොන කවුරු හරි කෙනෙක් කුසලයක් කරනවා ඒකේ ආනිසංස ලැබෙනවා නම් අපි හිතමු දානයක් දෙනවා කියලා. මේ දානේ දීම හොඳ දෙයක් කියලා එයා දන්නේ කෙනෙක්මයි දානි දෙන්නේ. නැත්නම් ඒක දානයක් වෙන්නේ නැහැ. එතකොට දානේ දානයක් දෙන්න ලැබිච්ච අවස්ථාවේ මගහැරීම හොඳ නැහැ කියලා එයා දන්නවා. ඉන්නේ ලක්ෂණේ මේ පින්වතුන්ට තියෙන දෙයක් බලන්න. ඒ ලක්ෂණේ ආවේ ගුණේ ආවේ කොහොමද? ඒ ගුණේ ආවේ ඒ මොහොතේ ඇති වෙන සම්මා දිට්ඨිය නිසා, ලෞකික සම්මා දිට්ඨිය නිසා. ඒක තමයි මේ බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ. හැබැයි ඒ වගේම දැන් හොරකම් කරන එක නරකයි කියලා දැනගන්නවා. ඒ දැනගන්නේ මිත්‍යා දෘෂ්ටියෙන් තමයි හොරකම කෙරෙන්නේ. ඒ කියන්නේ සතුන් මරන්නේ සතුන්ට හිංසා කරන්නේ මිත්‍යා දෘෂ්ටියෙන්. බොරු කියන්නේ මිත්‍යා දෘෂ්ටියෙන්. කේලම් කියන්නේ මිත්‍යා දෘෂ්ටියෙන්. වෙන දිට්ඨිය තියෙන්න බෑ එතන. දැන් ඒක නරකයි කියලා දැනගන්න දිට්ඨිය තමයි සම්මයන් දිට්ඨිය. දැන් මේක අධ්‍යාපනයේ ඉඳ පරපුරෙන් දැනගත්තත් වැඩිහිටියන්ගෙන් අහලා දැනගෙන හරි කොහොම හරි මේ පුද්ගලයාට දැනුමක් දෙනවා මේක නරකයි මේක හොඳයි. මේ හොඳයි කියලා හොඳ නරක වෙන් කරගන්න දිට්ඨිය දිට්ඨියෙන් කරන්නේ දැක්ම කියන දිට්ඨිය. ඒ දැක්ම බිහි කරගන්නේ මිත්‍යා දෘෂ්ටියෙන් නෙමෙයි කම්මසකතා සම්මා දිට්ඨිය. දැන් ඒක තේරුම් ගන්න. එන්නේ ඒක තමයි මේ මුල්ම පැහැදිලි කිරීම. ඊට පස්සේ දැන් මිත්‍යා දෘෂ්ටිය මේකයි සම්මා දිට්ඨිය මේකයි කියලා වෙන් කරගන්න හැකියාව මිත්‍යා දිට්ඨියට නෑ. ඒක තියෙන්නේ සම්මා දිට්ඨියටයි. දැන් ඔන්න බුදුහාමුදුරුවෝ දේශනා කරනවා ඊගාවට බුදුහාමුදුරුවන්ගේ ධර්මයේ තුල මිත්‍යා දෘෂ්ටිය කියන්නේ කුමක්ද? මෙන්න මේක වැදගත්. මේ වැදගත් නම් තමන්ගේ ජීවිතය තුළට කොයිතරම් දුරට ආදේශ වෙලා තියද, කොයි කොටස් ටික තියද, කොයි කොටස් එච්චර අන්තර්ගත වෙලා නැද්ද කියන එක වුණත් තමන්ට තීන්දුව කරන්න පුළුවන් හැකියාව ලැබෙනවා. මේ මිත්‍යා දෘෂ්ටිය කුමක්ද කියලා මෙතන බුදුහාමුදුරුවෝ දේශනා කරන දේශනාව හරියට ඉගෙන ගත්තා. බොහොම සරලයි. අපි අහලා තියෙන දෙයක්මයි මේ. ඒ වුණාට මෙතන ගැඹුරක් තියෙනවා. මිත්‍යා දෘෂ්ටි කුමක්ද? කතමාච භික්කවේ මිත්‍යා දෘෂ්ටි කියලා පටන් අරගෙන නත්ති දින්නම් නත්ති තිතං නත්ති හුතං නත්ති සුකට දුක්ඛානං ওই වගේ මේ අපි දන්න ටිකක් මේ තියෙන්නේ. අපි බලමු මේ දන්නේ ටික මොනවද කියලා. එතෙන්දී පැහැදිලි කරන්නේ මහණෙනි මිත්‍යා දෘෂ්ටිය නම් කවරේද? මම සිංහලට කියන්නේ. එතකොට පැහැදිලි. දන් දුන්නේ විපාක ඇත කියලා විශ්වාස තිබීම. මෙන්න මේක පිළිගන්නේක විපාක නැත කියලා පිළිගන්නේක මිත්‍යා දෘෂ්ටිය. විපාක ඇත කියලා පිළිගන්නේ සම්මා දිට්ඨියයි. දැන් මෙතන කියන්නේ මිත්‍යා දෘෂ්ටිය ගැනයි. දන් දුන් දීමේ විපාක නැත. ඒ වගේම ඒ සාමාන්‍ය දානයක් වගේ විශාල ලෙස දෙන දානේ විපාක නැත. යාග වගේ
විශාල මහා පරිමාණයෙන් කරන දානයක විපාක නැහැ. පෙලකයි තුන පොඩි දානවල තමයි දැන් පෙලකයි කියන්නේ. අද කාලේ නම් හාමුදුරුවන්ට දාන්න දන් දෙනවට වැඩිය හොඳයි මේ මේ සාමාන්‍යයෙන් අනාථ නිවාසයකට දුන්නම. එතකොට එයාගේ තියෙනවා අර පළවෙනි ගුණය තියෙනවා. ඒ කියන්නේ දන් දීමේ විපාක ඇත කියන එකේ ඉන්නවා එයා. නැත කියන එකේ නෙමෙයි. හැබැයි මහා දාන දීමේ විපාක මේ මේ දානේ දානේ අනුව විපාක වෙනස් වෙනවා කියලා විපාක වැඩි වෙන දාන සුළුයෙන් සලකන එකේ මිත්‍යාගතියක් වෙලා නැහැ. ඒවා ඕනතරම් සමාජයේ ඔය හැම දිනාටම එක එක කාලෙදි බලපවත්වන්න පුළුවන්. ඒක බලපවත්වන්නේ දැන් කතා කරොත් නම් කවුරු හරි කියයි මගේ නම් එහෙම අදහස් නැහැ කියලා. ඒක ඒ අදහස දැන් නෙමෙයි වැදගත් වෙන්නේ. එවැනි ක්‍රියාවකට මුහුණ දුන්නම මුහුණ දෙන්න වෙනකොට දැන් දාන දීමේ විපාක තියෙනවද නැද්ද ඒක විශ්වාස කරනවද මම නැද්ද කියන එක තීන්දුව එන්නේ දන් දෙන්න අවස්ථාවක් උදා වෙලා ඒක ඉදිරියට යන එකයි ආපත්තට යන එකයි තමන්ගේ චර්යා ස්වරූපය අනුව ඒක තමයි මේ මුල්ම දෙක. ඒ කියන්නේ දන් දීමේ විපාක තියෙනව නම් විපාක නැහැ කියලා විශ්වාස කරන අය ඉන්න ඕන තරම්. දැන් සමාජයේ ඔය හුඟක් ආගම්වල හුඟක් මේ මේ භෞතිකවාදී අදහස් තියෙන අයගේ ඕවා වැඩක් නෑ කරලා. දීලා වැඩක් නෑ කියන අදහස තියෙන. එතකොට ඒ මිත්‍යා දෘෂ්ටිය. ඒ මහා විශාල දාන දීම ඒ අයෙන් වැඩියෙන් ආනිසංස ලැබෙනවා කියන විශ්වාසයක් නෑ. ඒකත් මිත්‍යා දෘෂ්ටිය. ඊගාට තුන්වෙනි කාරණේ පූජා පැවැත්වීමේ විපාක නැද්ද? පූජාවලට ගරහන. එතකොට පූජාවලින් මොනවා හරි දැන් දානය කියන්නේ ආහාර පාන වෙන්න පුළුවන්. දැන් දෙවියන්ටත් පූජා කරනවා, බුදුහාමුදුරන්ට පූජා කරනවා, චෛත්‍ය පූජා කරනවා, විවිධ පූජා වර්ග තියෙනවා අපි. මේවේ විපාක නැහැ, මේවෙන් පලක් නැහැ කියන දිට්ඨිය මිත්‍යා දෘෂ්ටියක්. ඒ වගේම මෙලොවක් නැත. ඒ කියන්නේ මේක උග්‍ර මිත්‍යා දෘෂ්ටිය. මෙලොවක් නැත. ඒ කියන්නේ ජීවත් වෙලා මැරෙලා යනවා. දැන් ඔය බටහිර සමාජවල මේ ගතිය බලෙන් මිනිසුන්ට කවනවා. ජීවත් වෙනවා, අනුන්ට කරදරයක් නැතුව ජීවත් වෙන්න ඉගෙන ගන්න කියනවා. ජීවත් වෙනවා, ජීවිතේ පස්සේ ඉවරයි මේවා. මෙලොවක් නැත. මේ ජීවිතය කියන්නේ කායික හා මානසික ක්‍රියාකාරීත්වයන් වල තියෙන ප්‍රතිඵලයක් විතරයි. ඒක ගහක වැලක තියෙන දෙයමයි වෙනස් වෙලා මිනිස්සුන්ට ලැබිලා තියෙන්නේ. මෙන්න මෙහෙම අදහස් තියෙන එක මිත්‍යා දෘෂ්ටි. මෙලොවක් නැත. ඒ වගේම කුසල අකුසලයන්ගේ විපාක නැති. ඒකට මෙලොවක් නැති වුණොත් පරලොවක් ගැන කිසිම කතාවක් නැහැ නේද? අතීතයේ කරන හොඳ දේ වර්තමානයේට බලපාන්නේ නැහැ. අතීතයේ නරක දේ වර්තමානයට බලපාන්නේ. ඒ වගේම අතීතයේ කරන හොඳ දේ වර්තමානයේ කරන හොඳ දේ අනාගතයට බලපාන්නේ. අතීතයේ කරන නරක දේ වර්තමානයේ කරන නරක දේ අනාගතයට බලපාන්නේ. මේ විශ්වාස තියෙනවා. පළක් වැඩවලදී මේ විශ්වාස තියෙනවා. එහෙම විශ්වාස තියෙන කෙනා නරක වැඩ හොඳයි කියලා කරනවා, හොඳ වැඩ නරකයි කියලා කරනවා. ඒකත් ඒ එහෙම අදහස්සේ පුජ්‍යලයන්ට බිහි කරන දිට්ඨිය මිත්‍යා දෘෂ්ටියයි. ඔන්න ඒ මිත්‍යා දෘෂ්ටියේ තවත් ස්වરૂපයක්. ඊළඟට පැහැදිලි කරනවා මෙලෝ නැත, පෙරලෝ නැත, ඊගාවට මෞත කරන යහපත් වූ හෝ අයහපත් වූ කටයුතු වල විපාක නැත. පියාටත් එහෙමයි. ඒ කියන්නේ මව්පියන්ට නරකක් කරපුවාම අනික් කෙනෙකුට කරන නරකට වැඩිය විපාකයේ දරුණුයි. මේ විශ්වාසය නෑ හුඟක් අය. පියාට හොඳක් කරන එකේ හොඳ විපාක තියෙනවා කියලා විශ්වාස කරන්නේ නෑ. ඒ වගේම මවට කරන හොඳ දේ හොඳ විපාක තියෙනවා කියලා විශ්වාස කරන්නේ නෑ. මේක මිත්‍යා දෘෂ්ටියක් විදිහටයි බුදුහාමුදුරු පෙන්නන්නේ. සාමාන්‍යයෙන් මිනිසයා මේ බුදුහාමුදුරන්ගේ ශ්‍රාවකයෝ මව් කියන්නේ තව ගැහැණු කෙනෙක් තමයි, පියා කියන්නේ තව පිරිමියෙක් තමයි. නමුත් මේ දෙන්න සුවිශේෂී. දරුවෙකුට තමන්ගේ දෙමව්පියෝ සුවිශේෂී.
ඒගොල්ලන්ට කරන හොඳ දේ මහත්ඵල ලබන කුසලයක් වෙනවා. ඒ ඒ දෙමව්පියන්ට කරන නරක දේ හැම විටම මහත්ඵල ලැබෙන අකුසලයක් වෙනවා. ඔන්න ඒ විශ්වාසය නැති කෙනෙකුට බුදුහාමුදුරන්ගේ ශ්‍රාවකෙක් වෙන්නත් බෑ. ඉදිරියේදී මේ මනුස්සකමෙන් ඉහළට මනස ගෙනියන්නට තරම් ශක්තිමත් මනසක් හදාගන්නත් බෑ. මේකත් වැදගත්ම කාරණයක්. මේක මේ ලක්කයි ඉන්න ඔය භාවනා කරන්න යනවා දෙමව්පිය නොසලකා හැටියට. ඒගොල්ලන්ට ගරහලා ඒගොල්ලන්ගේ යුතුකම් ඉෂ්ට නොකර මේවම හොඳට මතක තියාගන්න. ඒවා තුල තමන්ගේ දිට්ඨියේ අර පරිවර්තන සිදු කරගන්න අපහසු වෙනවා. මොකද මේ මිත්‍යා දෘෂ්ටියේ ලක්ෂණ මේවා. ඒවා රෝපණය වෙන්න දෙන්න හොඳ නෑ. කොයිතරම් දෙමව්පියන්ගේ වැරදි සිමුණා ඒගොල්ලෝ වැරදි කියලා තමන්ට මේකෙන් ගැලවෙන්න බෑ. එච්චර සම්බන්ධයක් මෙතන තියෙනවා. මේ මිත්‍යා දෘෂ්ටිය රෝපණය වෙන ලොකුම කපලු දෙකක් දෙමව්පියෝ. ඒකයි බුද්ධ දේශනාවේදී මේ දෙක වෙනම ඇතුළත් කරලා තියෙන්නේ. ඊළඟට තියෙන්නේ ඒ කියන්නේ මරුණට පස්සේ උපදීන මනුස්ස සත්තු නෑ කියලා විශ්වාස තියෙනවා. ඒකත් අර මෙලොවක් නෑ කියනකොට මේක නිකම් වෙන එකක්. මෙලොවක් නැත්නම් පරලොවක් නෑ. දැන් එහෙම අදහස් තියෙනවා නේ මැරලා ගියාම ඉවරයිනේ. දැන් හුඟක් අය ඒ ධිට්ඨිය දැන් අපි හිතන සියදිවි නැස ගන්න එහෙම මේව ගොඩාක් උදව් වෙන. මේ ධිට්ඨිය. පරලොවක් නෑ. ඒක නිසානේ තමන්ගේ මේ දුක තියෙන්නේ මේ ජීවත් වෙන හින්දා ජීවිතේ විනාශ වුණාම ඉවරයි. ආයෙ උපදින්නේ නෑ. ඒ ධිට්ඨිය මිත්‍යා දෘෂ්ටිය. හැබැයි සියදිවි නැස ගන්න පෙළක් අය මීට වැඩිය හොඳ තැනක උපදින්න ඕනේ කියලා. එතකොට තියෙන්නේ ඔය ගතිය නෙවෙයි එතන වෙනස් කරුපියා. එකක් මිත්‍යා දෘෂ්ටියක් තමයි. හැබැයි ඔය ඕක නෙවෙයි. පරලොවක් නැහැ කියන දිට්ඨිය නෙවෙයි ඒගොල්ලන්ට තියෙන්නේ. ඒගොල්ලන්ට තියෙනවා පරලොව යහපත් වෙන්න කරන ක්‍රියාවක් විදිහට සියදිවිනසා ගැනීම. ඒක මිත්‍යා දෘෂ්ටියක්. නමුත් අපි මම මේ කියන කාරණේ පරලොවක් නැහැ කියන අදහස නෙමෙයි තියෙන්නේ. දැන් මෙහෙම ගිහිල්ලා මේ මෙන්න අවසානයේ තියෙනවා හොඳ වාක්‍යයක්. මෙන්න මේක වැදගත්ම දේ. මෙන්න මේ මේ අනික්කේ අඩුපාඩු තිබුණා හදා ගන්න පුළුවන් ලීසින්. ඔය අවසානයේ මිත්‍යා දෘෂ්ටික ලක්ෂණය හදන්න ලීසි නෑ. මොකක්ද ඒ අවසාන ලක්ෂණය? මෙලොවද පරලොවද තෙමීම විශේෂ ඥානයෙන් දැන ප්‍රකාශ කරන්නේද මනාව පිළිපන් යහපත් දැනට පැමිණියා වූ ශ්‍රමණ බ්‍රාහ්මණයෝ නැත. මේක බලන්න මේ කියන්නේ මේ ධිට්ඨිය අපිට වද දෙන ධිට්ඨියක්. මේ සීල සමාධි ප්‍රඥා කොච්චර සිල් රැක්කත් මේ ධිට්ඨි වැඩි අයට සීලේ ආනිසංස අඩු වෙනවා. කොච්චර දන් දුන්නත් දානේ ආනිසංස අඩු වෙනවා. මේ ධිට්ඨිය මේ මේ අවසානේ කියන ටික මේක සරල අදහස මේකයි. දැන් මිනිස්සු හිතාගෙන ඉන්නවා දැන් දියුණුවින්ද වැඩි වෙලා තියෙනවා මිනිස්සුන්ට ඒ ගැතිය සමාජයෙන්. මේ සමාජයේ ඇහැකරනාසාදී මේ කොයි මිනිස්සයටත් තේරෙන දෙයක්මයි ලෝකෙ තියෙන්නේ. රහසක් නැහැ. ඒ කියන්නේ හිත දියුණු කරලා කාටවත් සිතේ සබහා තත්ත්වය ටික ටික අවබෝධ කරගෙන ඒ අවබෝධයෙන් කියා දෙන දැන් මනුස්සත්වයට ඉහළ දේවත්වයක් තියෙනවා. දේවත්වයට ඉහළ බ්‍රහ්ම ස්වરૂපයක් තියෙනවා. හරි මනුස්සත්වයට පහළ සතර අපායක් තියෙනවා කියලා කවුරු කිව්වත් ඒව විශ්වාස කරන්නේ නැති අය. මේව විශ්වාස කරන්නේ නැති අයට ආගම නැහැ. දැන් ලෝකේ හුඟක් වෙලාවට ආගම් නැතුව යන්නේ ඔන්න ඔය කියන කාරණේ ඔය මිත්‍යා දෘෂ්ටිය වැළඳගෙන. බටහිර රටවල් වල හුඟක් වෙලාවට ඒක කරනවා. ඉස්සර ඒ ආගමෙන් එහෙම කියලා තියෙනවා දෙවියෝ ඉන්නවා යක්ෂයා ඉන්නවා කොහොම හරි මේක ભેදයක්. මනුස්සත්වයට පහළ සංසාරික සත්ත්වය ඉන්නවා. මනුස්සත්වයට ඉහළ සංසාරික සත්ත්වය ඉන්නවා. මනුස්සත්වයට ඉහළ ඉන්න සංසාරික සත්තු දුකෙන් අඩු තැනක ඉන්නේ. මනුස්සත්වයට පහළ සංසාරික සත්තු දුකෙන් වැඩි තැනක ඉන්නේ කියන විශ්වාසය ආගමක තියෙනවා. මෙන්න ආගමික
මේදී කවුද කිව්වේ කියලා හොයන්න ගියොත් ඒ ආගමික ශාස්ත්‍ර වහන්සේ කෙරෙහි විශ්වාසයෙන් පිළිගත යුතු දෙයක් වෙනවා. Tamanta ප්‍රත්‍යක්ෂයක් නැහැ. දැන් එවැනි ඒවා නැහැ. කවුරුවක් කියපු දෙයක් මම පිළිගන්නේ නැහැ. මට තේරෙනකම් මට පේනකම් දැන් අපාය මම දකින්නකම් මම පිළිගන්නේ නැහැ. දිව්‍ය ලෝකේ මම දකින්නකම් පිළිගන්නේ නැහැ. ඕවා සාහිත්‍ය කාර්යයන්ගේ බොරු. මේ අදහස් ඔක්කොම මිත්‍යා දෘෂ්ටි. බුදුහාමුදුරන්ගේ ධර්මයේදී මේකට කියනවා මිත්‍යා දෘෂ්ටි. ඇයි මෙච්චර මේක සද්ද බලම මිත්‍යා දෘෂ්ටි ඔය අවසානෙක. ඇයි එහෙම කියන්නේ? නේ බුදුහාමුදුරුවෝ අවබෝධ කරගෙන තියෙනවා සංසාරයේ දුකයි කියලා. නමුත් ජීවත් වෙන මිනිස්සුෙකුට සංසාරයේ හැමතැනම දුකක් කියලා තේරෙන්නේ නැහැ. බුදුහාමුදුරුවෝ අවබෝධ කරගෙන තියෙනවා සංසාර දුකට හේතුව තණ්හාව කියලා. නමුත් බණ අහන ශ්‍රාවකයෙකුට තණ්හාව දුකට හේතුව කියලා අවබෝධ වෙච්ච ශ්‍රාවකයෙක් නෑ මුලින්. මේ සීල සමාධි ප්‍රඥා වැඩිලා අවසාන වුණාම තමයි යාටත් ඒ අවබෝධය එනවනම් ඉන්නේ. ඒ වගේම දුක නැති තැන සංසාර දුකක් නැති සංසාර විමුක්තියක් තියෙනවා කියලා බුදුහාමුදුරුවෝ අවබෝධ කරගෙන තියෙනවා. එහෙම ඒ තැනක මොකද්ද, ඒකේ ස්වභාවය මොකද්ද, නිවනේ ස්වභාවය ශ්‍රාවකයාට තේරෙන්නේ නැහැ. ඒ වගේම සංසාර විමුක්තියට යන මාර්ගය ආර්ය අෂ්ටාංග මාර්ගය වැඩිමයි කියලා ශ්‍රාවකයෙකුට තේරෙන්නේ නැහැ. බුදුහාමුදුරුව අවබෝධ කරගෙන තියෙනවා මේ හතරට හතරම ගැන කිව්වොත්. අනිත් ධර්මයක් එහෙමයි. ඒ ශ්‍රාවකයාගේ පූර්ණ විශ්වාසයක් තියෙන්න ඕනේ මේවා බුද්ධඥානයෙන් අපි බෞද්ධයෝ නම් මේ බුද්ධ ඥාණයෙන් අවබෝධ කරගත්තේ හින්දා අපිට තේරුම් නැතුවට අපි මේ ගැන විශ්වාසය තැබිය යුතුයි. එතකොට මේ ගුණය තියාගන්න නම් කවුරු හරි මට තේරෙන දේ විතරයි මම පිළිගන්නේ කියන මනුස්සයාට මේ ගුණය පිළිගන්නේ නැහැ. ඒක නිසා මේ මිත්‍යා දෘෂ්ටියට එයා හැමදාම අතවනවා. මේ ගුණය නැති තැන තියෙන්නේ සද්ධාව නැතිකමයි. මේ සද්ධාව කියන ගුණය මත තමයි මේ මිත්‍යා දෘෂ්ටි ආක් කරන්නේ. සද්ධාව මිත්‍යා දෘෂ්ටිය තුළ තියෙන එකක් නෙවෙයි. සද්ධාව තියෙන්නේ සම්මාදිට්ඨිය තුළයි. ඒක සද්ධාවේ මූලික අංගයක් මේ. ඒතර බෞද්ධ විදියට හැමෝම දැනගන්න ඕනේ, හැමෝම විශ්වාස කරන්න ඕනේ. Tamanට තේරුම් නැතුවට මේ සංසාරයේ දුකයි කියලා Tamanට තේරෙන්නේ නැහැ. අපට තේරෙන්නේ සමහර ඒවා දුක කියලා තේරෙනවා. ලෙඩ එහෙම හැදුනම හොඳ වුණාම සැපයි. මුදල් තියෙනකොට සැපයි කියලා තේරෙනවා, නැති වුණාම දුකයි. ඒ වගේ ඒතර හේතුව දැනගන්නේ යා ඒකට තණ්හාව උදව් වෙලා තියෙන්නේ. මේ ભેදේ ඇති කරන්නේ තණ්හාව කියලා තේරෙන්නේ නැහැ නේ මිනිස්සුෙකුට, ශ්‍රාවකෙකුට තේරෙන්නේ නැහැ. යාට තේරෙන්නේ වෙන සමාජීය තියෙන බලපාන සාධකයක්. දැන් එහෙම වුණාට තමන්ට තේරුම් නැතුවට බුදුහාමුදුරුව කෙරෙහි ධර්මයේ කෙරෙහි විශ්වාසයෙන් ශ්‍රද්ධාවෙන් පිළිගත යුතුමයි. නැත්නම් මේ මිත්‍යා දෘෂ්ටියෙන් ගැලවෙන්න වෙන කිසිම ක්‍රමයක් නැහැ. ඉතින් බලන්න, එහෙනම් දැන් මිත්‍යා දෘෂ්ටිය ගැන කිව්වනේ. ඕකෙම විරුද්ධ දේ තමයි සම්මාදිට්ඨිය වෙන්නේ. හැබැයි ඒ සම්මාදිට්ඨිය ලෞකික සම්මාදිට්ඨිය මිස ලෝකෝත්තර නෙවෙයි. දැන් බුදුහාමුදුරේ එක පැහැදිලි කරනවා. දැන් බලන්න ඊගාව වාක්‍ය දිහා බැලුවම මෙන්න මෙතන ඉඳලා තමයි බුදුහාමුදුර පෙන්නන දැන් මිත්‍යා දෘෂ්ටිය කියන්නේ මොකද්ද කියලා කියා දුන්නා. ඊගාවට සම්මාදිට්ඨිය කියන්නේ මොකද්ද කියලා කියා දෙන්න යන්නේ ඊගාවට. කතමාච වික්කවේ සම්මාදිට්ඨි. සම්මාදිට්ඨි පහම් වික්කවේ ද්වා. ද්වාහං වදාමි. අති භික්කවේ සම්මාදිට්ඨි සාසවා පුඤ්ඤ භාගියා උපදිවේ විවේක පක්කා. අති භික්කවේ සම්මාදිට්ඨි අර්යා අනාසවා ලෝකුත්තරා මග්ගග්ගා. මෙහෙම දෙකක් කියනවා. මේ කියන්නේ මොකද්ද? සම්මාදිට්ඨිය දෙවදෑරුම්. එකක් ආශ්‍රව සමග කුසල් පාක්ෂික වෙච්චි ලෞකික සම්මාදිට්ඨියයි. ඒ කියන්නේ විපාකත් එක්ක තියෙන සම්මාදිට්ඨියක් තියෙනවා. ඒක එකක් කුසල විපාකයක් එක්ක.
ඉගෙන කර්මයක් තියෙනවා කුසලයක් තියෙනවා කුසලෙ තියෙනවා විපාක තියෙනවා ඒකට කියනවා කම්මස්සගතා සම්මාදිට්ඨිය කියලා ධර්මය තව දිට්ඨියක් තියෙනවා කියලා බුදුහාමුදුරුවෝ මෙතෙන් දේශනා කරනවා අතිභික්කවේ සම්මාදිට්ඨි අරියා අනාසවා ලෝකෝත්තරා මග්ගංගා මේ ආර්ය සම්මාදිට්ඨියක් තියෙනවා ලෝකෝත්තර සම්මාදිට්ඨියක් තියෙනවා एक अनाश्रवसाई एक विपाक स्वरूप अरे कमस कथा सामादी उपदिवेक पक्का गुणी मेन मे लोकोत्तर सामादी लोकोत्तर सामादी लोकोत्तर सामादी तमय बुधाम ध्रुव दुख नैलावबोधकर गिट्टी एक विस्तर अभी बल मुकदमे निकले गावे देखा क्यूवा सामादी पेहदरी करना महानी सामादी कुमार महानी मे सामादी दिपर दिकोट की आश्रव साहित कुशल अंटाया विपाक दिन स्वभाव सामादी तिबे महानी निदस्सो आश्रव राहित लोकोत्तर मार्गांग्यू सामादी अद्दर ये देख वेंकर देशना करे मत दियागण उन्हें दिया मुकद मे अभी की कामावचर कुशल सम्मादित्य लोकोत्तर सम्मादित्य निमी अभी की रूपावचर कुशल सम्मादित्य लोकोत्तर सम्मादित्य निमी अभी गणगणतीन अरूपावचर कुशल दीत्य लोकोत्तर सम्मादित्य निमी කොම ලෞකික සම්මාදිට්ඨිය විපාකයක් සහිත එකක් සංසාරයන් නිර්මාණය කරන දිට්ඨියක් ඉතින් සංසාරයන් නිර්මාණය කරත් මේ දිට්ඨියෙන් නිර්මාණය කරන සංසාරය එක්ක කාම සුගති එක්ක රූපාවචර එක්ක අරූපාවචර නරක සංසාරයක් නෙවෙයි ඒක දුක අඩු සංසාරයක් එච්චරයි මෙතන මෙන්නස दुख अडु संसार्य देन बुद्धांतर पे देशना करना है ना मुकाद में लौकिक सम्मादित्य लक्षण है बला निगाड पेन्ना ने कतमाच बिकवे सम्मादित्य सासवा पुण्य भागिया है कहने लौकिक सम्मादित्य गया ने मुकाद एक पहली कर लती है ने දුන් දෙහි විපාක ඇත මහා දානයේ විපාක ඇත පුද පූජා පැවැත්ීමේ විපාක ඇත කුසල කුසලයන්ගේ විපාක ඇත මෙලෝ ඇත පරලෝ ඇත මහුට කරන උපස්ථාන පියාට කරන උපස්ථාන වල විපාක ඇත ඔය ආදි වශයෙන් අර මිත්‍යා දෘෂ්ටියේ නැත කියන ටික ඔක්කොම ඇත බවට හරවල දැන් තම තමන බලා ගන්න තමන් තුලත් ඕක ඔය ගුණය දැන් මොනව හරි දෙයක් කරන්න ගියාම හැම වෙලේම ওই දෙකෙන් එකක් පණිනවා එළියට මොකක්ද පණින්නේ එකක් ලෞකික සම්මාදිට්ඨිය අනික මිත්‍යා දෘෂ්ටි එතකොට මේ ලෞකික සම්මාදිට්ඨියද මල් ළඟ තියෙන්නේ ලෝකෝත්තර සම්මාදිට්ඨියද කියලා හොයාගන්න ඕන නම් ඔයගොල්ලන්ට තියෙන්නේ ඒ ඒකට අනුව තමන්ගේ සංකල්පනා හරියට ඉගෙනගෙන මේ සූත්‍රයට අනුව ඒවද වැඩ කරන්නේ कायिक क्रिया वाचसिक क्रिया वाल तीन गुण संसंधने के बल संकल्पना वाले दीवाल इतल बल धर्मी गणगण अगर दक्षिणा तमं को सम्य दृष्टि गतकुआ एक अनंत प्रमाण प्रमाण दवसगत मिथ्या दृष्टि लक्षण पहलवे මේක තමයි සාංශාරික ස්වરૂපිය. මෙහෙම දකින්න පුළුවන් කමම ලබා ගැනීම මේ ශාසනයේ දින දිනුවක්මයි. ධර්මයේ ඉගෙන ගැනීමේ දිනුවක්මයි. එහෙම නැතිව මල් ළඟ තියෙන්නේ උදේ ඉඳලා තිබුණේ සම්මාදිට්ඨිය කියලා පිළිගැනීම ධර්මයේ ගැන නොදනුවත් කමක්මයි. මොකද මිත්‍යා දෘෂ්ටිය තිබිච්ච වතාවල් හොයන්නවත් බෑ යාට කවදාවත්. එතකොට ඒ ඒක මගහැරෙන්න නම් අපි මිත්‍යා දෘෂ්ටිය කියලා බුදුහාමුදුරුවෝ දේශනා කරපු ටිකයි
සම්මාදිට්ඨිය කියලා දේශනා කරපු ටිකයි ඉගෙන ගන්න ඕනේ. තවම අපි මේ කතා කරේ ලෞකික සම්මාදිට්ඨියයි. දැන් ඊට පස්සේ බුදුහාමුදුරුව පෙන්නනවා කතමාච බික්වේ සම්මාදිට්ඨිය අරියං අරියං අනාසවා ලෝකෝත්තරා මග්ගංගා. ඔන්න ආර්ය වූ ලෝකෝත්තර සම්මාදිට්ඨිය කියන්නේ මොකද්ද ධර්මයේ? මේක අලුතෙන් මේ ඉගෙන ගත යුතු දෙයක්. දහම් පාසලේදී ඉගෙනගෙන ඇති ස්කෝලේ බුද්ධාගම ඉගෙන ගන්න කොට ඉගෙනගෙන ඇති මනහන කොටත් ඉගෙනගෙන ඇති ඔය කියන මිත්‍යා දෘෂ්ටියේ ලක්ෂණ ටිකයි කම්මසගත සම්මාදිටියේ ලක්ෂණ ටිකයි. නමුත් බොහෝ විට හුඟක් දෙනේ ලෝකෝත්තර සම්මාදිටිය කියලා එකක් බුදුහාඳුරු දේශනා කරලා තියෙනවා. ඒක ලෞකික සම්මාදිටිය නෙවෙයි, ඒකට වෙනස් එකක්. ඒකේ ලක්ෂණ මොනවද කියලා ඇහුවොත් මොකවා හිතාගන්නවත් උත්තරයක් දෙන්නවා හැකියාව නැහැ. දැන් මෙන්න මෙතන මේ සූත්‍රයේදී පැහැදිලි කරනවා බුදුහාමුදුරුවෝ ලෝකෝත්තර සම්මාදිට්ඨියේ හැටි. ඒකෙත් සිංහල ටික කියන්න එතකොට ලේසි තේරෙනවා. මහණින් නිදස් වූ ආශ්‍රව සහිත වූ ලෝකෝත්තර මාර්ගාංගයක් වූ සම්මාදිට්ඨිය කවරේද? මහණෙනි, ආර්ය වූ චිත්තයෙන් ආශ්‍රව සහිත චිත්තයාගෙන් ආර්ය මාර්ගයෙන් යුක්ත වූගේ ආර්ය මාර්ගයේ වඩන්නවගේ යම් ප්‍රඥාවක් වන්නේද? දෙමලන් ප්‍රඥාව එක්ක බැඳිච්ච එකක් තමයි එහෙනම් මේ ලෝකෝත්තර සමාධිතියේ මූලික ලක්ෂණය. ප්‍රඥාව එක්ක බැඳිලා තියෙන එක. හැබැයි නිකම් ප්‍රඥාව නෙවෙයි. ඒ ප්‍රඥාව එන්න ඕනේ කොහොමද? ආර්ය චිත්තයෙන් ආශ්‍රව සහිත වූ චිත්තයෙන් ආර්ය මාර්ගයෙන් යුක්ත වූවන්ගේ ආර්ය මාර්ගයේ වඩන්න වූවන්ගේ යම් ප්‍රඥාවක් වන්නේද? ඒ ප්‍රඥාවේ ගුණ ටික කියන මොනවද? ඒ ගුණ ටික තමයි ප්‍රඥා ඉන්ද්‍රියක් වේද, ප්‍රඥා බලයක් වේද, ඒ වගේම ධම්ම විජය සම්බෝධ්‍යංග බොජ්ජංගයක් වේද, ආර්ය වූ සම්මාදිට්ඨිය වේද, ඒ සම්මාදිට්ඨිය අනුගත මොනෝහරි මාර්ගාංගයක් වේද? ඒ කියන්නේ සංකප්ප වාචා කම්මන්ත ආදී වගේ මාර්ගාංගයක් වේද? මහණෙනි, මෙය නිදොස් වූ ආශ්‍රව සහිත වූ ලෝකෝත්තර වූ මාර්ගාංගයක් වූ සම්මාදිට්ඨියයි. ඔන්න බලන්න ඔය ලෝකෝත්තර සම්මාදිට්ඨියේ ලක්ෂණ ටික. ඒ සම්මාදිට්ඨිය දැන් කාමාවචර කුසලයක් තුල නෑ. කාමාවචර කුසලයක් තුල ප්‍රඥාව තියෙනවා. රූපාවචර කුසලයක් තුලත් නෑ ඔය කියන සම්මාදිට්ඨිය. හැබැයි රූපාවචර කුසලයේ තුල කාමාවචර කුසලයට වැඩිය ප්‍රඥා චෛතසිකයේ බලවත්. ඒ වගේම අරූපාවචර කුසලයේ තුල ප්‍රඥා චෛතසිකයේ බලවත්. නමුත් මෙතන තියෙන ධිට්ඨිය ගත්තොත් ලෞකික සම්මාදිට්ඨියයි. දැන් ලෝකෝත්තර සම්මාදිට්ඨිය තුල අන්තර්ගත ප්‍රඥාව ගැනයි මෙතන මේ දේශනා කරන්නේ. ඒ ප්‍රඥාව මොන වගේද? එක්ක ප්‍රඥා ඉන්ද්‍රිය. අර පංච ඉන්ද්‍රිය කියලා අපි සත්‍විස් බෝධිපාක්ෂික ධර්ම වල ඉගෙන ගන්න ටිකක් තියෙනවා. සද්ධා ඉන්ද්‍රිය, සති ඉන්ද්‍රිය, විරිය ඉන්ද්‍රිය, සමාධි ඉන්ද්‍රිය, ප්‍රඥා ඉන්ද්‍රිය. ආන්නේ ප්‍රඥා ඉන්ද්‍රිය තියෙන්න ඕන. එහෙම නැත්නම් ඒක තිබුණත් මේ ලෝකෝත්තර සම්මාදිටියේ තියෙන ලක්ෂණයක් ඒක. ඒ වගේම ප්‍රඥා බලය. බෝධිපාක්ෂික ධර්මවල පංච ඉන්ද්‍රිය ළඟට තියෙන පංච බල. පංච බලවලත් තියෙනවා සද්ධා බල, සති බල, විරිය බල, සමාධි බල, ප්‍රඥා බල කියලා. අන්න ඒකේ ප්‍රඥා බලය. අන්තිම එක මේ ගන්න. ප්‍රඥා කියන්නේ ඒ ඉන්ද්‍රියත් වල ඉන්ද්‍රිය පහේ පස්වෙනි ඉන්ද්‍රිය, බල පහේ පස්වෙනි බලය. ඊළඟට බොජ්ජංග හතෙන් ධම්මවිජය බොජ්ජංගය. මෙන්න මේක අන්තර්ගතයිලු ලෝකෝත්තර සම්මාදිට්ඨිය. බොජ්ජංගවල ධම්මවිජය සම්බොජ්ජංගය. ඒ වගේම සත්‍විස් බෝධිපාක්ෂික ධර්මවල 30 වෙනි සත්‍විස් බෝධිපාක්ෂික ධර්මයේ නැවත සම්මාදිට්ඨිය, ලෝකෝත්තර සම්මාදිට්ඨිය. බොජ්ජංග හත යොරුණාම ලැබෙන්නේ සම්මාදිට්ඨිය. මෙන්න මේ සම්මාදිට්ඨිය
අර ලෝකෝත්තර සම්මාදිට්ඨිය අංගයක් ලක්ෂණයක්. ඒ වගේ මේ එතනින් පස්සේ මේ සම්මාදිට්ඨියෙන් ඇතිවෙන සම්මා සංකප්ප සම්මා වාචා කම්මන්ත ආජීව වායාම සති සමාධි කියන අනික් අංග ඕන මේක. මෙතෙන්ට අර සම්මාදිට්ඨිය පූර්වාංගම වෙනවනේ අනික් අංග වලට. ඒ හින්දා මේ හැමතැනමත් තියෙනවලු ලෝකෝත්තර ප්‍රඥාව. නැත්නම් ලෝකෝත්තර සම්මාදිට්ඨිය. එහෙම නැතුව අර ආමිෂ කුසලයක තිබුණ ලෞකික සම්මාදිට්ඨියට වැඩිය හුඟක් වෙනස් දෙයක් තමයි මෙතන කියන්නේ. දැන් මේ දේ ගැන තමන් අහලා දැනගත යුතුමයි. මේක ගැන තමන් හිතන්නේ හුඟක් වෙලාවට හිතන්නේ එකම දෙයක් මේක කියලා. අපි ළඟ සම්මාදිට්ඨිය තියෙනවා, අපේ පරපුරේ අයට තියෙනවා, අපේ පවුලේ අයට තියෙනවා, අපේ ආගමේ අයට තියෙනවා. ඔය තියෙන්න පුළුවන් තියෙන්නේ ලෞකික සම්මාදිට්ඨියයි. ලෝකෝත්තර සම්මාදිට්ඨිය ගැන කතාවක් නෙවෙයි අපි ඒ කියන්නේ නිකමට හරි. හැබැයි ඒ කියන කතාවේ මිත්‍යා දෘෂ්ටිය මොකක්ද කියලා දන්නේ නැතුව කියන කතාවක්. දැන් ඔන්නේ දෙක දිහා බැලුවම දැන් බලන්න එහෙමනම් මේ වෙන් කරගන්න දක්ෂ වෙන්නේ කොහොමද? දැන් ලෝකෝත්තර සම්මාදිට්ඨියක් තියෙන්න පුළුවන් ද අපිට? එහෙනම් මේ ආමිෂ පින්කමක් කළපමණින් ඉස්සෙල්ලම දැන් හිතන්නේ ආමිෂ පින්කමක් කරනවා, මල් පූජාවක් කරනවා, පිරිත් කියනවා, මේවා අනිවාර්යෙන් බෞද්ධයෙක් කළ යුතු දේවල්, කරන දේවල්. හොඳ බෞද්ධයෙක් ඒවා තමයි හුඟක් කරන්න. මේවා වතාවක් තියෙනවා. මේ වතාවත් සිදු කරනකොට මිත්‍යා දෘෂ්ටියක් නෑ යාට. ඒක හින්දා කම්මස්සගතා සම්මාදිට්ඨිය අන්තර්ගත වෙනවා යාට. ඒක හින්දා ගිහි ශ්‍රාවකයෝ මේවා පුළුවන් තරම් තූ දරුවන්ට තමන් ලැබුණු අවස්ථාවක බහුලීකත කිරීම, බොහෝ තේ කිරීම බුදුහාමුදුරන්ගේ උපදෙසයි. මොකද එහෙම කරන්න යනකොට වෙන්නේ දැන් දිනපතා පූජාවක් තියෙනවා. ගෙදර වුණත් දිනපතා ගිලම්පත පූජා කරනවා නම්, ගෙදර වුණත් දිනපතා පිරිත් සජ්ජායනා කරනවා නම්, ඒ ගැන විශ්වාසය එන්න එන්න වැඩි වෙලා කම්මස්සගතා සම්මාදිට්ඨියගේ වැඩි වෙනවා. සම්මාදිට්ඨිය කම්මස්සගතා සම්මාදිට්ඨිය වැඩි වෙන්න වැඩි වෙන්න මිත්‍යා දෘෂ්ටිය ගුණ අඩු වෙනවා. ඒක ආගම් ભેදයක් මෙතන නෑ. කුසල අකුසල ભેදිය විතරයි තියෙන්නේ. මේ ලෞකික මට්ටමේ තියෙන සම්මාදිට්ඨියේ කාම ආචර ස්වરૂපය. ඊළඟට කවුරු හරි කෙනෙක් මීට වැඩිය කාමාවචර කුසලයට වැඩිය කම්මසගතා සම්මාදිට්ඨියේ ගුණාත්මක භාවයේ ඉහළට ගන්න ඕන නම් එයා සමත භාවනාව සුදු කරලා, සමත භාවනා දියුණු කරලා පංච නීවරණ යටපත් කර ගන්න ඕන. දැන් පංච නීවරණ යටපත් කරගෙන සමත භාවනාවකින් රූපාවචර කුසලයට යනකොට අර කාමාවචර මට්ටමේ කුසලයක තියෙන කම්මසගතා සම්මාදිට්ඨියට වැඩිය ගුණාත්මක භාවයෙන් ඉහළයි රූපාවචර කුසලයේ කම්මසගතා සම්මාදිට්ඨිය. දැන් ඔක උනාට හුඟක් අය එහෙම හිතන්නේ. ඒගොල්ලෝ හිතනවා බෙලක් වෙලාට දන් දීම තමයි හොඳම දේ. ඊට වැඩිය ඉහළ එකක් නැහැ. බෙලක් අය හිතනවා සිල් රැකීම තමයි ඉහළම දේ. ඊට වැඩිය ඉහළ එකක් නැහැ. දැන් භාවනාව ගත්තොත් මෛත්‍රී භාවනාව තමයි ඉහළම දේ. එන ඊට වැඩිය ඉහළ භාවනාවක් නැහැ. ඒක නිසාවෙන් ඒ විදිහට හිතන එක වැරදි. මේ හැම වෙලේම මිත්‍යා දෘෂ්ටි අතවනනවා. ඒ වගේ වැරදි අවබෝධ තියෙන්න තියෙන්න. දැන් කොහොම හරි බුදුහාමුදුරු දේශනා කරන්නේ මේ විදිහටයි. දැන් ආමිෂ පින්කම දානය කියන එක ආමිෂ පින්කම. ආමිෂ පින්කමට වැඩිය ලෞකික සම්මාදිට්ඨියෙන් උසස් වෙනවා ශ්‍රාවකයා සීලේදී. ඒක නිසා සියලුම ශ්‍රාවකයන්ට තේරෙන භාෂාවෙන් බුදුහාමුදුරු දේශනා කරනවා. ආමිෂ පූජාවෙන් බුදුහාමුදුරුව පුදනවාට වැඩිය මහත්ඵලයි, මහානිසංසයි ප්‍රතිපත්ති පූජාවෙන් බුදුන් පිදීම. බුදුන් කියන්නේ දැන් බුදුන් සරණ යෑම. ප්‍රතිපත්තිය කියන්නේ එක්ක සීලය, නැත්නම් සමාධි ගුණය, නැත්නම් ප්‍රඥා ගුණය. ඔවා ප්‍රතිපත්ති. එතකොට සීලය
සීල් රැකීම තුළ දැන් අද වගේ දවසක් ගත්තොත් ඔය පොහේට අටසිල් සමාදන් වෙන්න බුදුහාඳුරු දේශනා කරන්නේ ඒ අර ආමිෂ පින්කම් වතාවච්චරමින් ගෙදර දොරේ ජීවත් වෙන අයගේ ඒ ජීවිත කාලයේ ඒක නැත්නම් ඒ දිනය තුළ පැවැත්වෙන කම්මසගත සම්මාදිට්ඨියට වැඩිය මහා බලගත් විදියට ඒ තමන්ගේ සම්මාදිට්ඨිය වර්ධනය වීමක් නැත්නම් ගුණාත්මක භාවයේ ඉහළ යෑමක් සිදෙනවා අටසිල් රකින්න වෙත. ඊට වැඩිය තව ගුණාත්මක භාවයේ ලෝකෝත්තර සම්මාදිට්ඨිය නෙමෙයි මේ කියන්නේ ලෞකික සම්මාදිට්ඨියයි. ලෞකික සම්මාදිට්ඨියේ තවත් ගුණාංග වැඩි වෙනවා, ගුණාත්මක භාවය වැඩි වෙනවා. ඒ සීලයක ඉඳලා සමත භාවනාවක් කරනවා නම් ඒකෙන් නීවරණයටපත් වෙනවා. ඉතින් ඔය විදිහටයි එතකොට ලෞකික සම්මාදිට්ඨිය. දැන් ඒක අපි දන්නේ දේ ඒක එක පටලව ගන්නවා අපි ලෝකෝත්තර සම්මාදිට්ඨිය නෑ. ලෝකෝත්තර සම්මාදිට්ඨිය වෙන් වෙන තැන අපි ඉගෙන ගන්න ඕනේ. දැන් ලෝකෝත්තර සම්මාදිට්ඨිය තියෙන්නේ කවදාවත් සීල ශික්ෂාව තුල නෑ ඒක. සීල ශික්ෂාවෙන් ලැබෙන ඵලයක් නෙවෙයි සීල් කොච්චර සීල් රැක්කත් ලැබෙන්නේ නෑ ඒක. කොච්චර සමාධිය වැඩුවත් සංසාරගත සත්‍යයකට ලෝකෝත්තර ප්‍රඥාව ලැබෙන්නේ. ලෞකික ප්‍රඥාවක් ලැබෙනවා ලෞකික සම්මාදිට්ඨියක් ලැබෙනවා. එහෙමනම් කොහේද තියෙන්නේ ලෝකෝත්තර සම්මාදිට්ඨියට ආසන්න වීම? මොන මාර්ගයෙන්ද ලෝකෝත්තර සම්මාදිට්ඨිය ලබා ගන්නෙ? මේක ගැන ඉඟියක් මේ හැඳින්වීම තුලම තියෙනවා. උදාහරණ දේශනා කරන ලෝකෝත්තර සම්මාදිට්ඨියේ ගුණ මොනවාද? ප්‍රඥා ඉන්ද්‍රිය, ප්‍රඥා බලය, ධම්මවිජය සම්බොජ්ජංගය, ලෝකෝත්තර සම්මාදිට්ඨිය. ලෝකෝත්තර සම්මාදිට්ඨිය එක බැඳිලා තියෙන සංකප්ප වාචා කම්මන්ත ආජීව වායාම සති සමාධි කියන අංග ටික. මෙන්න මේක කොහෙද තියෙන්නේ? මේ ගුණ තියෙනවද? ආන්න එතන තියෙන දිට්ඨිය ලෝකෝත්තර සම්මාදිට්ඨියයි. එතකොට දැන් අපි ඉගෙන ගන්නේ කොහොමද ප්‍රඥා ශික්ෂාව තුලයි මේ කියන ඔක්කොම තියෙන්නේ කියලා. දැන් ප්‍රඥා චෛතසිකයක් තියෙන්න ඕනේ. ප්‍රඥා සිති චෛතසික කියන්නේ ධම්ම සිත තුල හටගන්නේවා. දැන් ප්‍රඥාව කියන ධම්මේ හටගන්නේ ධර්මානුකූලව පෙන්නනවා අකුසල් සිතක. අකුසලයක නෑ ප්‍රඥාව. අකුසලයේ තුන විද්‍යාමාන නෑ ප්‍රඥා කියන චෛතසිකය. ප්‍රඥා චෛතසිකයේ එක්ක අභිජ්ජා ව්‍යාපාද වැඩ කරන්නේ. ඔන්න තවදිය. සංකල්පනාවල අභිජ්ජා තියෙද එතන ප්‍රඥාව බිඳුවයි. ප්‍රඥාව තියෙන්න බෑ. සංකල්පනාවල ව්‍යාපාද තියෙද නැත්නම් දෝමනස්සේ තියෙන තැන ප්‍රඥාව නෑ, ශූන්‍යයි. මොකද අකුසල් එක්ක ප්‍රඥාව ගනුදෙනු කරන්නේ. හැබැයි ප්‍රඥාව ලෞකික මට්ටමේ ප්‍රඥාව වැඩ කරනවා කාමාවචර අවස්ථාවේදී, රූපාවචර අවස්ථාවේදී, අරූපාවචර අවස්ථාවේදී. සංකල්පනාවල තියෙන්න ඕනේ අනභිජ්ජා ගුණය හෝ අව්‍යාපාද ගුණය. එහෙනම් දැන් මේ පින්වතුන්ට ආමිෂ පින්කමක් කරන වෙලාවක ප්‍රඥාව තියෙනවා, අකුසලයක් කරන වෙලාවක නැහැ. ආමිෂ පින්කමයේ අපි හිතමු කරන වෙලාවක ප්‍රඥාව හටගන්නවද නැද්ද කියලා කාට හරි හොයාගන්න ඕන නම් ප්‍රඥාව මොකද්ද කියලා ඉගෙන ගන්න යන්න එපා. ලේසි විදිහ නම් තමන්ගේ සංකල්පනාවල අනභිජ්ජා ගුණය, අව්‍යාපාද ගුණය තියෙන්නේ ප්‍රඥාව තියෙන තැනයි. තව විදිහකට දැන් අනභිජ්ජා ගුණය හා අව්‍යාපාද ගුණය තේරෙන්නේ නැත්නම් නෙක්ඛම්ම සංකල්පනා, අවිහිංසා සංකල්පනා, අව්‍යාපාද සංකල්පනා තියෙන තැන ප්‍රඥාව තියෙනවා. ඒ කාමාවචර මට්ටමේ. එතකොට කාමාවචර මට්ටමේ මේ ප්‍රඥාව ලැබෙන චර්යාවල් කායික හා වාචසික ක්‍රියා ටික තමයි බුදුහාමුදුරුවෝ බුද්ධ ඥාණයෙන් පෙන්වන්නේ. දන් දීම, සිල් ගැනීම,
මවට උපස්ථාන කිරීම තාත්තට උපස්ථාන කිරීම වැඩිහිටියන්ට සැලකීම ওই මංගල කාරණා මංගල සූත්‍රයේ දින මංගල කාරණා ඔක්කොම මේ ප්‍රඥාව එක්ක ගනුදෙනු කරන කායික ක්‍රියා ටිකක් හා වාචික ක්‍රියා ටිකක්. දැන් ඒවා වැඩියෙන් කරන්න කියන්නේ මොකටද? අර මිත්‍යා දෘෂ්ටියේ යෙදෙන වතාවල් ගාන දින දෛනිකව යෙදෙන වතාවල් ගාන අඩු වෙලා ලෞකික සම්මාදිට්ඨිය යෙදෙන වතාවල් ගන්න වැඩි කරගන්න. හැබැයි ඒ කොච්චර කරත් මේ සාංසාරිකව ඒව කරත් එයාට කාම දුගතියකට යන්නේ නැතුව කාම සුගතිය කියන සාංසාරික විපාකේ ලැබෙනවා. ඒකින්ද අර ලෝකෝත්තර සම්මාදිට්ඨිය විපාකයක් එක්ක එන එක. කුසල විපාකයක් තියෙන එක. කුසල විපාකයේ විපාකය හැම වෙලාවෙම අලුත් සංසාරය. හැබැයි සංසාරයේ දුක් සහිත සංසාරයක් නෙමෙයි දුකෙන් අඩු සංසාරය. ඒකින්ද කාම සුගති හෝ රූපාවචර අරූපාවචර වෙන්නේ යනවා. දැන් ලෝකෝත්තර සම්මාදිට්ඨිය තුල තියෙන ප්‍රඥා ඉන්ද්‍රිය ඒ වගේම ප්‍රඥා බලය ඒ වගේම ධම්මවිජය සම්බොජ්ජංගය මේ තුන ගත්තොත් මේ තුන අන්තර්ගත කොහෙද කියලා බලන්න. දැන් ඉගෙන ගත්තේ ධර්මයක් අනුව කොහෙද මේ දේවල් අන්තර්ගත වෙලා තියෙන්නේ? මේවා අන්තර්ගත වෙලා තියෙන්නේ සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මවල. දැන් සමත භාවනාවක් කරන්නත් ප්‍රඥාවක් ඕනේ, සම්මාදිට්ඨිය ලෞකික සම්මාදිට්ඨියක් ඕනේ. සීලයක් රැකිලා තියෙන්න ඕනේ. හැබැයි සමත භාවනාවකින් හුඟක් දියුණු වෙලා නීවරණයට පච්චරලා රූපාවචර ධ්‍යාන ලැබුවත් අරූපාවචර ධ්‍යාන ලැබුවත් ඒ කිසි ධ්‍යාන සිතක ප්‍රඥා කියන චෛතසිකය ප්‍රඥා ඉන්ද්‍රිය වෙනවා කියලා ධර්මයේ දේශනා කරන්නේ. ප්‍රඥා බලය වෙනවා කියන්නේත් නෑ. ඒ වගේම ධම්ම විජය සම්බොජ්ජංගේ බවට හැරෙනවා කියන්නේ නැහැ. අර ලෞකික ප්‍රඥාව එහෙමම තියෙන එක විතරයි ධර්මයේ පැහැදිලි කරන්නේ. හැබැයි කාමාවචර කුසලයට වැඩිය රූපාවචර කුසලය තුළ ප්‍රඥාව ගුණාත්මක භාවයෙන් ඉහළයි. පිරිසිදුයි. ප්‍රඥා ආලෝකය වැඩි. රූපාවචර කුසලයට වැඩිය අරූපාවචර කුසලයේ ප්‍රඥාව තියුණුයි. ගුණාත්මක භාවයේ ඉහළයි. නමුත් අරෝපාවචර ධානය තුළ වුණත් ඒ කියන ප්‍රඥාව ප්‍රඥා ඉන්ද්‍රිය බවට හැරෙන්නේ. මොකද සමත භාවනාව සමාධි ශික්ෂාව සම්පූර්ණ කරනවා මිසක් ප්‍රඥා ශික්ෂාව සම්පූර්ණ කරන එක නෙමෙයි. ප්‍රඥා ශික්ෂාව බුදුහාමුදුරුවෝ පෙන්වන්නේ සම්පූර්ණ කරන්නේ සතර සතිපට්ඨානයේ වැඩීමෙන්. එතකොට සත්‍විස් බෝධිපාක්ෂික ධර්මවල පළවෙනි බෝධිපාක්ෂික ධර්ම හතර කායानुපස්සනාව, වේදනानुපස්සනාව, චිත්තानुපස්සනාව, ධම්මानुපස්සනාවයි. මේ සතිපට්ඨානයේ වැඩීමයි. එහෙනම් සතිපට්ඨානයේ වැඩීම තුළ අර තමන් ළඟ සතිපට්ඨානයේ වඩන්න උනත් තමන් පුහුණු කරගත්ත පුරුදු කරපු ලෞකික සම්මාදිට්ඨියක් තියෙන්න ඕනේ. ඒ ලෞකික සම්මාදිට්ඨිය තුළ තියෙනවා ප්‍රඥා චෛතසිකය. ඒ ප්‍රඥා චෛතසිකය අර සතිපට්ඨානයේ වඩන ශ්‍රාවකයා තමන්ගේ පුහුණුව තුළ සතිපට්ඨානයේ පුහුණු වීමේ කලාව තුළ පුහුණු වීමේ ක්‍රමය තුළ පුහුණුවීමේ උනන්දුව තුළ ටික ටික වැඩි වෙනවා. අර ඒ බහ දැන් තමන්ට නම් අපි කියා දුන්නේ ලේකින් වඩන්න මේ ගිහියන්ට ගෙදරදී ඉඳලා ගිහි රාවකයක විදියට කරන්න පුළුවන් භාවනා බැරිව කරා කියලා අමුතු දෙයක් වෙන්නේ. පුළුවන් භාවනාවක් විදියට රක්මම් භාවනා. දැන් සක්මම් භාවනාවම එහෙම කර පුරුදු වෙනවා කියන්නේ හැමදාම. ඒ පුරුදු වෙනකොට යාට ඒ පුරුද්ද සාර්ථක කරගන්න නම් උත්සාහය ඕනේ. ඒ උත්සාහය නීවරණ යටපත් වෙන තරමක උත්සාහයක් බවට හැරෙන මොහොතක් වෙනකොට සත්‍විස් බෝධිපාක්ෂික ධර්මවල දෙවැනි අංග හතරක් එකතු වෙනවා. මොනවද? සතර සම්‍යක් ප්‍රධාන වීර්යය. ඒ වුණත් අර
ඉතින්දි සතරසම්ප්‍රධාන වීර්යයයි සතිපට්ඨාන භාවනාවයි දෙකම එකතු වුණාත් අර තියෙන ප්‍රඥාව ලෞකික ප්‍රඥාවමයි. තව හැරිලා නැහැ ප්‍රඥා ඉන්ද්‍රියට. බුදුහාඳුර දේශනා කරන ඒකත් ඒ කමඨහන බහුලීකත කිරීම තුළ තව එතකොට සතිපට්ඨානයක් වඩන්න ඕනේ. ඒක ඒ වැඩිම කා වැඩන කාලය තුළ තියෙන්න ඕනේ සතර සම්ප්‍රධාන වීර්ය. ඒක තව තවත් දිනපතා බහුලීකත කිරීම තුළ පුරුදු කිරීම තුළ සතර ඊර්තිපාද දියුණු වෙනවා කියලා. මේවම අපි ගැන්නු ඇත්තටම අර මහා රතිපට්ඨාන සූත්‍රයේ උගන්වන වෙලාවේදී ධම්මානුපස්සනාදී පැහැදිලි කරා. ඒවා පතුව ඕනනම් පහුගිය දේශනා නැවත අහන්න දැන් විස්තර කරන්න අමාරුයි. ඒතර සතර ඊර්තිපාද දියුණු වුණාට පස්සේ ලැබෙන ප්‍රතිඵලයක් විදිහට තමයි සද්ධා ඉන්ද්‍රිය, සති ඉන්ද්‍රිය, විරිය ඉන්ද්‍රිය, සමාධි ඉන්ද්‍රිය, ප්‍රඥා ඉන්ද්‍රිය කියන ඉන්ද්‍රිය ධර්ම වැඩි. සමත භාවනාවකින් කවදාවත් ප්‍රඥා චෛතසිකය ප්‍රඥා ඉන්ද්‍රිය බවට හැරෙන්නේ නැහැ කියනවා. ඒ වගේම සමත භාවනාවකින් කවදාවත් කොච්චර වැඩුවත් සද්ධා කියන කුසල පාක්ෂික චෛතසික රූපය සද්ධා ඉන්ද්‍රිය වෙන්නේ නැහැ කියනවා. ඒ වගේ සමත භාවනාව කොච්චර වැඩුවත් ඒ භාවනාවට උදව් වෙච්ච සති කියන චෛතසිකය සති ඉන්ද්‍රිය වෙන්නේ නැහැ කියලා ධර්මයේ පෙන්නනවා. ඒ වගේම කොච්චර සමත භාවනාව වැඩුවත් සමාධි ඉන්ද්‍රියක් ලැබෙන්නේ නැහැ, වීරිය ඉන්ද්‍රියක් ලැබෙන්නේ නැහැ. වීරියේ ගුණාත්මක භාවය වැඩි වෙනවා කාමාවචර, රූපාවචර, අරූපාවචර මට්ටම දක්වා. මේක තමයි ලෝකෝත්තර සම්මාදිට්ඨියේ තියෙන අන්තර්ගතී වෙනස. දැන් කවුරු හරි කෙනෙක් මේ සතිපට්ඨාන භාවනාවක් වැඩෙනකොට ප්‍රඥා ශික්ෂාව සම්පූර්ණ වෙනවා. ප්‍රඥා ශික්ෂාව තුල අන්තර්ගත එකක් තමයි ප්‍රඥා ශික්ෂාව තුලින් ලැබෙන ඵලයක් තමයි ලෝකෝත්තර සම්මාදිට්ඨිය. ඒක ධර්මානුකූලව ඇත්තයි කියලා පිළිගන්නේ බුදුහාමුදුරුවෝ මේ සූත්‍රයේ දේශනා කරනවා ලෝකෝත්තර සම්මාදිට්ඨියේ තියෙන ගුණ ටික. මොනවද ඒ ගුණ? සීල සමාධි ප්‍රඥා වැඩෙන කාලෙක වෙන්න ඕනේ ආර ශ්‍රාවකයෙක් වෙන්න ඕනේ. එයාගේ ප්‍රඥා ඉන්ද්‍රිය, ප්‍රඥා බල, ධම්ම විජය සම්බොජ්ජංගය, ලෝකෝත්තර සම්මාදිට්ඨිය, ලෝකෝත්තර සම්මාදිට්ඨියෙන් හටගත්තේ අනික් අංග හතර. මේවා තියෙන එතන තියෙන දිට්ඨිය තව දුරට සංසාරයක් හදන දිට්ඨියක් නෙවෙයි, සංසාර විමුක්තිය ලබා දෙන දිට්ඨිය, විපාක සහිත දිට්ඨියක් නෙවෙයි. ඒක විපාක නැති දිට්ඨිය. එතකොට සංසාරයක් හදන්නේ නැති විපාක ලබා සුඛ කුසල විපාකයක් ලබා නොදෙන දිට්ඨිය ලෝකෝත්තර සම්මාදිට්ඨියයි. දැන් අපි කතා කරේ එතකොට මේ පළවෙනි ප්‍රශ්නයයි පළවෙනි ප්‍රශ්නයයි. මෙතන ප්‍රශ්න කියන්නේ පළවෙනි අංකයෙන් දාලා තියෙන විස්තරය. බුදුහාමුදුරු දේශනා කරනවා මිත්‍යා දෘෂ්ටිය කියන්නේ මොකද්ද? ඒ වගේම සම්මාදිට්ඨිය දෙආකාරයි කියලා දේශනා කරලා ඒකේ කම්මස්සගත සම්මාදිට්ඨිය නැත්නම් ලෞකික සම්මාදිට්ඨිය කියන්නේ මොකද්ද කියලා දේශනා කරා. දැන් මේ අන්තිමට පැහැදිලි කරේ ලෝකෝත්තර සම්මාදිට්ඨියේ බුදුහාමුදුරුවන්ගේ පැහැදිලි කිරීමේ අන්තර්ගතයයි. දැන් ඊට පස්සේ අපි බලන්න වෙනවා දෙවෙනි අංකේ දාලා තියෙන කොටසේ ඉඳලා ඉදිරි දේශනාවේදී අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඊගා පැහැදිලි කිරීම කොහොමද බුදුහාමුදුරු දේශනා කරේ කියලා. දැන් මේ දක්වා එතකොට අර ලෝකෝත්තර සම්මාදිට්ඨියේ තියෙන ලක්ෂණ හා ඒක ලැබෙන ඒකායන ක්‍රමිය කියන්නේ සතර සතිපට්ඨානෙ වැඩිමයි කියන දේශනාවට අනුගත වෙන විදිහ දැන් බලන්න. මොකද ලෞකික සම්මාදිට්ඨියේ ඉහළ තල ඕන තරම් ලබා ගන්න පුළුවන් බෝධිසත්වයන්ට ඉගැන්වුවා ඒවා. ආලාර කාලාම උද්දකාරාම පුත්‍ර එතන නියම සත්‍ය ලෙස සංසාර විමුක්තියක් නැති බව අවබෝධ කරගෙන තමයි බුද්ධත්වයේදී අවබෝධ කරගත්තේ ලෝකෝත්තර සම්මාදිට්ඨිය කියලා අලුත් දිට්ඨියක් තියෙනවා කියලා. ඒකේ ලක්ෂණ ටික තමයි මේ සූත්‍රයේදී පැහැදිලි කරන්නේ. අපි ඊගාව දේශනාවට ඉතුරු දහම් කරුණු ටික පැහැදිලි කරන්න කල් දාගමු. අද දවසේ දේශනාව මේ විදිහට අවසන් කරනවා. වෙනද වගේම කෙටි වේලාවක් අපි ලබා දෙනවා මේ පින්වතුන්ට මොන හරි ගැටලුවක් තියෙනවා නම් ඉදිරිපත් කරන්න, ප්‍රශ්නයක් තියෙනවා නම් මයික් ඔන් කරලා ඉදිරිපත් කරන්න.